ෂා රොකට් එකක් හොය හොයා හිටියේ. විකුණන්නේ ගානකට ආවොත් දෙනු. බොරු වැද්ද මන් දැන් කිව්වේ. හැබැයි ඇත්තත් වගේ නේ. දෙන්න පැකේ. ඒ ඒ කෙලින් බලන් බෙදපන්. ආක බලන් බෙදන්න එපා. හදෝ බං මුගේ බෙල්ල. ආ බෝ මේ හලෝ බං බෙල්ල තිබිච්ච දේ හොඳයි. මේ මේක හරියන්නේ නෑ. ආක බලන් මූ බෙදන්නේ. පැක් එක දියන්. පැක් එක දෙන්න කියන්න. පැක් එක දෙන්න කියන්න. පැක් එක දෙන්න කියන්න. පැක් එක දෙන්න. මේ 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 එහෙම එහෙම පැක් එක දෙන්නේ කොහොමද? එහෙම පැක් එක දෙන්නේ කොහොමද? මේ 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 මේක මගේ තැන. මට ඕන විදිහට තමයි මෙතන හෙල්ලම් කරන්නේ. බෑ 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 බෑ. මේ අපේ පැතිවල මෙහෙම පිච්චන් විදිහට බුරුවා ගහන්නේ නෑ. අනේ මල්ලි මේ ආවනම් කටවහන් ඉඳන් බං. කවුද කියන්නේ උඹ කියන්නේ? කියපන්. මොකද්ද කොලේ? බූරුවා. හාරත බූරු. හාරත බූරුවා. හාරත බූරුවා. හාරත බූරු ඈ. හාරත බූරුවා බං. ඇයි? ඇයි? මොකද්ද බං කරන්නේ? යකෝ පොලිසියෙන් බූරුවෝ පිටිපස්සේ. අල්ලගත්තා. අනේ අනේ රැළාමි මම නම් බූරු ගැහුවේ නෑ බලන් හිටියා විතරයි. බූරු ගැහුවත් එකයි, ගහන තැන බලන් හිටියත් එකයි. එකම දඬුවම. ආ දෙකටම එකම දඬුවමද? එහෙනම් බූරු ගැහුවා රැළාමි. ලස්සනයි අල්ලගන්නම්. මං කිව්වනේ තොපි දෙන්නට පොලිසියෙන් ආවොත් එහෙම පණිවිඩය කියන්න කියලා. කිව්වා කිව්වා පණිවිඩය කිව්වා. පොලිසිය යන්න ගියේ. අපි අඬ ගහලා කිව්වා පණිවිඩේ. අයියෝ වෙලාවට තොපි දෙන්නට අන් තිබ්බේ නැත්තේ. අන් තිබ්බනම් මුළු ගමටම අයින්නවා. අයියෝ බලාගන්නම් බලාගන්න. අනිනවා. අනේ බෙල්ලෙන් අල්ලගමු කියලා මගුලක් කරානේ. අපරාධ අතරම අල්ලගන්න තිබ්බ එක. හරි හරි අල්ලගමු ඕයි. අන්න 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 බූරු ගාපු එක නේද අර? ඔව් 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 ඔව්. ආ මයිකල් ජැක්සන් නේද? ආ නෑ බඹේ. බඹයෝ දැක්කහම තමයි මට මල පනින්නේ මුට මට දෙකක් එන ගන්නට තිබ්බනම්. වෙලාවක් නෑ පොලිසියෙන් ලෝ බඳිනවා. මොලේ කල්පනා කරලා වැඩ කරන්න ඕන. මුට මොකටද තොප්පියක්? බඹෙක් වගේ ඉන්න ඕනේ. අයිසේ දසනායක මේ පායන පෑවිල්ලට ඔළුව කුරුවල් වෙලා මට එක දෙක වෙලා පේන්නේ. අර එක පඹයක් දෙක වෙලා පේනවා. දැන් දෙක වෙලා නෙමෙයි ඔය ඇත්තට මෙතන පඹයෝ දෙන්නෙක් ඉන්නවා. ඈ? යන්කෝ බලන්න එක තැන පඹයෝ දෙන්නෙක් මොකද කරන්නේ බලන්න. යන්කෝ යන්කෝ. මොකද මේ එක තැන පඹයෝ දෙන්නේ? ටුවර් එකටම අර දුවපු එකෙක් පඹෙක් වගේ ඇඳගෙන ඉතින් මෙතන. ඒක තමයි. බැලූ බැල්මට මේ නම් පඹයා. මට මෙන්න මූ තමා ෂුවර් නැත්තේ. චෙක් කරනවා දසනායක. මේත් පඹයෙක් තමයි. ඒත් එක තැන මොකද පඹයෝ දෙන්නේ? ඒක මහ ලොකුට ප්‍රශ්නයක් කරගන්න එපා රාළහාමි. ඒක තමයි ඒක අපිට ප්‍රශ්නයක් නෑනේ. අපි නම් දසනායක පඹ ගාලක පැටලුණා. යනින් ගමන් එහා ගමු යන්කෝ. ඒ වුණාට අපිට අනිත් පඹයා චෙක් කරන්න තිබ්බේ. ඊ දසනායක එක පඹයා ඉන්නේ. බලන්න දෙයක් නෑ මේ නම් පඹේ කියපු එක තමයි මිනිහා. හොයනවා දැන්. ඒයි මොකද ඔතන කරන්නේ? මේ නියරවල් රහිනවා මහත්තයෝ. මේ නොනගතේ වෙලාවේ? අන් නොනගතේ නොනගතේ ගැන හිතේ තින් ගියොත් අපිට අනාගතයක් නැති වෙනවනේ මහත්තයෝ. කන්දලේ දෙන්න දෙපොලේ අන්න නියරවල් රහපු එක වපුරනවා. කටු කැලේ ගල නොලිහා වතදෙනා. අන්න ඒ පාර පොහොර ගහන්නේ. එළ පවට. ආයෙ හැරිලා බලන්න එපා. ආයෙ හැරිලා බලද්දි ඔය එක ගොයන් කපන්න ඉඩ තියෙනවා. ඒ වුණොත් ඔය විමිති කර ගහන්න වෙන්නේ අපිට. පාඩුවේ යන් යන්න. ඇත්තටම දසනායක අතර මොකද? මල් මෙත මල් සැලෙන බිඳු මාවතේ පිය මග පිය නගරේ හෙන හැඩරුවේ ඉඟසොල වද වාසී වී අග්ගල අතරේ බිදුබත් පවා මල් මිට මල් සැලෙන බිඳු මාවතේ. සොනික් නේ? සොනික් මගුලක් නෙවෙයි බූරු ගහපු එකේ. ඌ අල්ලන්න.